හොඳයි. කියන්න බලන්න ලංකාවේ උසම කන්ද මොකක්ද කියන්න. ඒක නම් දන්නේ නැහැ සර්. බොහෝම හොඳයි. ඔයාව අපි හිටි ඉඳන් රස්සාවට ගන්න. ඒත් මම ප්‍රශ්නෙට උත්තරේ දුන්නෙත් නෑ. ඇයි සර් මාව රස්සාවට ගන්න? අපි ඔයාට දෙන රස්සාවේ හැටියට ඒ ප්‍රශ්නෙට උත්තරේ දන්නේ නැති එක හොඳයි. මොකද සර් මට දෙන රස්සාව? ඔයාට තියෙන්නේ පිටුතලා ගල කන්ද මුතුනට ලියුම් අරන් යන්න. Iruka TV.